හෙලෝ ඇල්බර්ට් සර් කොහෙද ඉන්නේ? ජයකොඩි මං තාම ගෙදර ජයකොඩි. ඇයි මොකෝ කේස් එක? සර් මම මේ පන්නේ පිටියේ පන්සල පාරේ ඉන්නේ. මෙතන ඩෙඩ් බොඩි එකක් තියෙනවා සර්. මං හිතන්නේ නම් වහබීලා. සර්ුත් මේ දවස්වල වේලි වේලිනේ ඉන්නවා කිව්වේ. ලොකේෂන් එක දාන්න එනවද සර්? දාන්න ජයකොඩි. මං අනිවාර්යෙන් එන්නම්. ජයකොඩි ඇල්බර්ට් සර් හිතුවට වඩා ඉක්මනට ඇවිල්ලානේ. සර් මැරිලා ඉන්නේ නිශාන් සූරිය බණ්ඩාර. වයස අවුරුදු 29යි. සර් මෙයා පහුගිය අවුරුදු කීපෙම සෞදි වල ඉඳලා තියෙනවා. ලංකාවට ඇවිල්ලා නම් තාම සති 3ක් වගේලු වෙන්නේ. මියගින් හිටිය නිශාන් සූරිය බණ්ඩාරගේ දේහයත් ඒ අවට පොළවත් ඩිටෙක්ටිව් ඇල්බර්ට් ඉතාමත්ම ඕනිකමෙන් පරීක්ෂා කළා. ජයකොඩි මේ මිනිස්සයා බීලා තියෙන්නේ පැරකොට් කියන වල්නාශකේ ජයකොඩි. දෙයියනේ සර්. කොහොමද එච්චර ඉක්මනට මෙච්චර ලොකු නිගමනයකට ආවේ? කිසිම සාක්කියක් නැතුව? මම මේ ළඟදි ජයකොඩි ලංකාවේ තියෙන වසජාති ඔක්කොම වෙනමම අධ්‍යයනය කරා. ජයකොඩි පැරකොට්වල තියෙන්නේ පුදුමාකාර විෂක්. ඒ වගේම පුදුමාකාර සැර ගඳක්. මේ මැරිලා ඉන්න නිශාන්ගේ කටිනුත් මට ආවේ ඒ පැරකොට්වල සැර ගඳ ජයකොඩි. නියමයිනේ සර්. ඒක නෙමෙයි සර්. මිනිහා වහබීලා තියෙන්නේ කප් එකකට දාලා. සර් ඒක ටිකක් අමුතුයි වගේ නැද්ද? අනිවාර්යෙන්ම. හැබැයි මං හොඳට බැලුවා ජයකොඩි මිනිහට බලෙන් වසපෝපු බවට කිසිම සලකුණක් ඇඟේ පේන්න නැහැ. අනිත් අතට කෝ ජයකොඩි මිනිහා වහදාගත්තු බෝතලේ. ඒකත් අතුරු දාන්නේ ජයකොඩි. සර් මට ඒක කියන්න අමතක වුණා. මුලින්ම මේ සිද්ධිය දැකලා තියෙන්නේ මේ ගෙදර වැඩ කරන ලේඩි. එයා රූම් එකට එනකොට සර් වහ බෝතලයට පයින් ගහිලා ඇඳ යටට රෝල් වෙලා ගියා කියලා කිව්වා. එතකොට මූඩිය? මූඩියත් ඔය කොහේ හරි ඇති නේද සර්? හරි. මේ ඔක්කොම ෆින්ගර්ප්‍රින්ට් චෙක් කරන්න යවන්නකෝ. දැන් අපි පල්ලෙහාට ගිහින් ගෙදර අයට කතා කරමු. මිනිහෙක් හේතුවක් නැතුව සියලි විනාශා ගන්නේ නෑනේ. නේද ජයකොඩි? ගෙදර අයගෙන් ප්‍රශ්න කරන්න ඇල්බර්ට් ජයකොඩිත් එක්ක පහලට බැස්සා. ජයකොඩි මම මේ හොල්මනක්ද දකින්නේ ජයකොඩි? නෑ සර්. ඔය මැරිච්ච නිශාන්ගේ මල්ලි අමයුරු. ඒ දෙන්න ට්වින්ස්ලා සර්. ජයකොඩි අර කාමරයට ගිය වෙලේ ඉඳන් මට මහා අමුත්තක් දැන්නා ජයකොඩි. මට හිතෙන්නෙම එතන මොකක් හරි අභිරහසක් තියෙනවා වගේ. ඇල්බර්ට් සර් ගීවට තේරෙනවා නම් අමුත්තක් ඉතින් ඒක ආය අහන්න දෙයක් නෑ. අපි බලමුකෝ සර්. ප්‍රශ්න කිරීම් වලට මුලින්ම කැඳෙව්වේ ගෙදර සේවිකාව භාග්‍යම්. ජයකොඩි ගෙදරක වැඩ කරන්න තරම් මේ ළමයා තරුණ වැඩි වගේ නැද්ද? අනික පෙනුමත් නිකන් නිලියක් වගේනේ. සර් මට ආරංචි වෙච්ච විදියට නම් මෙයා වැඩකාරියෙකුට වැඩිය මේ ගෙදරම කෙනෙක් වගේ තමයි ඉඳලා තියෙන්නේ. මිස් භාග්‍යා. තමුන් කීයට විතරද මේක දැක්කේ? ඒ වගේම මට ඕනි මේ මැරිච්ච නිශාන් ගැන තමුන් දන්න කියන හැම දෙයක්ම හංගන්නේ නැතු. ඔව් හැමදේම. අනේ සර් මං උදේ තමයි දන්නේ නිශාන් මහත්තයා ගෙදරට ආවද කියලාවත්. ඒ කිව්වේ මිස් භාග්‍යා. එයා මෙහෙ නෙමෙයි ඉන්නේ. රට ඉඳන් ආපු මුල් සතියෙම මෙහෙ තමයි හිටියේ සර්. ඒත් පෙබරවාරි 6 වෙනිදා ගියාට පස්සේ ආයි ආවේ දවස් 2යි. ඒ පෙබරවාරි 13 වෙනිදායි ඊයේ. යක්කෝ දිනවකවානු ගැන මාර මතකයක් නේ මිස් භාග්‍යාවට තියෙන්නේ. බලන්නකෝ ජයකොඩි. ඒ කියන්නේ මිස් භාග්‍යා මේ නිශාන් එයාගේ මල්ලිත් එක්ක රණ්ඩු වෙලාද මේ ගෙදරින් යන්න ගියේ? අනේ නෑ සර්. ඒ දෙන්න පුදුම බැඳීමකින් ඉන්න සහෝදරයෝ දෙන්නේ. අමීරු මහත්තයා කියන්නේ පුදුමාකාර අහිංසක ගතිගුණ තියෙන මහත්තයෙක්. එතකොට නිශාන්? මැරිච්ච නිශාන් මහත්තයා නම් අමීරු මහත්තයා වගේ අහිංසක කෙනෙක් නෙමෙයි. ඒත් මේ මහත්තයා ගෙදරින් ගිය රට වටේම ඇවිදින්න ආසයි කියලා. දවසක් නුවරඑළියේ ඉඳනුත් මට ෆොටෝ එකක් කිව්වා. එතකොට සහෝදරයෝ දෙන්න අතර කිසිම ආරවුලක් නැහැ. අනේ නෑ සර්. ඒ දෙන්න කිරි පැණී වගේ හිටියේ. එතකොට උදේ තමුන් මොකද නිශාන්ගේ රූම් එකට ගියේ? ඊයරෑ නිශාන් ගෙදර ආපු බවක්වත් තමුන් දැනගෙන හිටියේ නෑ කිව්වන්. උදේ අමීරු මහත්තයාම තමයි කිව්වේ සර්. ඊයරෑ නිශාන් ආවත් ඒක රූම් එකට ගිහින් දෙන්න කියලා. එතකොට මිස් භාග්‍යා නිශාන්ට වහබොන්න තරම් හේතුවක් තිබුණාද? අනේ ඒක නම් මට පුදුමයක් සර්. නිශාන් මහත්තයා සෑහෙන සතුටකින් ජීවිතේ විඳපු කෙනෙක්. හරි මිස් භාග්‍යා. තමුන්ට තව මොනවා හරි විශේෂ දෙයක් කියන්න තියෙනවද? අපිට මේ පරීක්ෂණයේදී ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන. සර් නිශාන් මහත්තයා ගෙදරින් ගියාට පස්සේ
අමීරු මහත්තයා ලොකු ප්‍රශ්නයක වගේ හිටියේ. ඒ කිව්වේ ඒ කිව්වේ සර් අමීරු මහත්තයා නිතරම මොකක් හරි දෙයක් ගැන කල්පනා කර කර තමයි හිටියේ. හැමදාම පූල් එකේ පැයක් විතර ස්විමින් කර කර සතුටු වෙන අමීරු මහත්තයා ඔහේ පූල් එකේ කකුල් දෙක ඔබාගෙන කල්පනා කර කර ඉන්නවා. කෑම කන්න ගියත් එහෙම. ඔෆිස් ගිහින් ඉන්නෙත් හරිම මහන්සියකින් වගේ. ඒ කියන්නේ අමයුරුගේ නිශාන්ගේ අතර මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. හරි. අපි ඔයාට ආයි තෝණි වුණොත් කතා කරන්නම් මිස් භාග්‍යා. ජයකොඩි. ඔයා ගිහින් CCTV චෙක් කරලා කන්ෆර්ම් කරගන්න ජයකොඩි. ඊයේ රෑ කීයටද මේ මිනිස්සයා ගෙදෙට්ට ආවේ කියලා. ඒ වගේම අර අමයුරු ආව ගිය වෙලාවලුත් චෙක් කරන්න ජයකොඩි. මිස්ටර් අමයුරු අපිට බොහොම කනගාටුයි මේ වෙලා තියෙන දේ ගැන. ඒත් ඉතින් අපිටත් තියෙනවනේ ප්‍රොසීඩියර් එක. මිස්ටර් අමයුරු මම ප්‍රශ්න කීපයක් ඇහුවට අකමැති නෑනේ. ප්‍රශ්නයක් නෑ මිස්ටර් ඇල්බර්ට්. මිස්ටර් අමයුරුයි මිස්ටර් නිශානුයි අතර මොන වගේ සම්බන්ධයක්ද තිබ්බේ? සම්බන්ධයක් කිව්වේ මිස්ටර් ඇල්බර්ට් ඔයා දන්නවනේ අපි දෙන්නම ට්වින්ස්ලා කියලා. හොඳ සහෝදර බැඳීමක් අපි දෙන්න අතර තිබුණා. එතකොට මේ ගෙවල් දොරවල් මේ බිස්නස් ඇයි ඔය දෙන්නම තාමත් මැරි කරලා නැත්තේ? තාත්තා නැති වෙලා ගියේ මිස්ටර් ඇල්බර්ට් මේ බිස්නස් අපි දෙන්නටම සමානව පවර්ලා. අයියා ටිකක් විනෝදයට බර කෙනෙක්. මම ටිකක් සීරියස් විදියට හිතන කෙනෙක්. කවදා හරි අපි දෙන්නම එකම දවසේ මැරි කරන්නයි හිතාගෙන හිටියේ මිස්ටර් ඇල්බර්ට්. ඒත් ඉතින් මොනව කරන්නද? අයියා ගෙනාපු ආයුෂ ඔච්චරයි. එතකොට මිස්ටර් අමයුරු ඇයි රට ඉඳලා ඇවිත් නිශාන් මේ ගෙදරින් ගියේ? ඔය දෙන්න අතර මොකක් හරි අනේ නෑ මිස්ටර් ඇල්බර්ට්. එයාට ටිකක් ට්‍රැවල් කරන්න ඕන කිව්වා. ඉතින් එයා ගියා. ඒ ගියාට පස්සේ දවසක් මන් නැති අතරේ මෙහෙ ඇවිත් තියෙනවා භාග්‍ය කිව්වා මොනවද බඩු වගේක් ගෙනියන්න ආවා කියලා. මිස්ටර් අමයුරු මම මෙහෙම ඇහුවට මොකුත් හිතන්න එපා. භාග්‍යයි නිශානුයි අතර මොකක් හරි සම්බන්ධයක් ගැන මිස්ටර් අමයුරුට දෙන්නද? නෑ මිස්ටර් ඇල්බර්ට්. අයියා ඕනි තරම් කෙල්ලෝ ආශ්‍රය කරනවා. මන් නම් හිතන්නේ නෑ ඒ වගේ දෙයක්. අනිත් එක භාග්‍ය අපිට අපේම නංගි කෙනෙක් වගේද. එතකොට මිස්ටර් අමයුරු පහුගිය දවස් කීපේ මිස්ටර් අමයුරු හිතේ අවුලකින් වගේ හිටියේ. මම මේ නිකමට වගේ අහන්නේ. මම අවුලෙන් කවුද කියන්නේ මිස්ටර් ඇල්බර්ට්? ඔෆිස් එකේ ඔය පොඩි පොඩි දේවල් වලට චුට්ටක් තරහ ගියාට මං ඉතින් වෙනදා හිටිය අමයුරුම තමයි. හරි මිස්ටර් අමයුරු. දැන් තමයි වැදගත්ම ප්‍රශ්නේ. මිස්ටර් නිශාන්ට සුයිසයිඩ් කරගන්න තරම් හේතුවක් තිබුණාද? ඒක නම් මටත් අභිරහසක් මිස්ටර් ඇල්බර්ට්. මං දන්න තරමින් නම් නිශාන්ට එහෙම දුක් වෙන්න තරම් කිසිම හේතුවක් තිබුණේ නැහැ. භාග්‍යත් කිව්වේ ඕකමයි. එතකොට ඊයේ ඔයා ගෙදරට ආවේ කීයට විතරද? නිශාන් ආවේ කීයටද රෑ? මට ඊයේ හවස ඉඳන් අද උදේ වෙනකන් ටිකක් විස්තර කරන්න මිස්ටර් අමයුරු. මං ඉතින් ඔෆිස් ඇරිලා පුරුදු විදිහටම 6 වෙද්දි ගෙදරට ආවා. ඇවිත් නාලා කාලා නිදාගන්න යද්දී රෑ 11ට විතරයි. ආයේ පාන්දර 2ට විතර අයියාගේ ජීප් එකේ සද්දය ඇහිලා ඇහැරුණේ මට. අයියා ගාව ගේට් එකේ දොරේ අමතර යතුරු තියෙන හින්දා මං එයාට ගුඩ් නයිට් කියලා ආයේ රූම් එකට ගිහින් නිදාගත්තා. උදේ 6:00ට තමයි මං ඇහැරුණේ. ඔෆිස් යන්න කලින් අයියට ටී එකක් දෙන්න කියලා භාග්‍යයට කිව්වා. එතකොට මිස්ටර් අමයුරු නිශාන් රෑ ඇඳගෙන ආවෙත් ඔය දැන් ඇඳන් ඉන්න ඇඳුමමද? ඔව් මිස්ටර් ඇල්බර්ට්. ඒක හොඳටම ෂුවර්නේ? ඔව් ෂුවර්. ජයකොඩි මොකද CCTV වල තත්ත්වේ? සර් CCTV වල නම් එහෙම කියන්න තරම් අමුත්තක් නැහැ. මිස්ටර් අමයුරු 6:05ට ගෙදෙට්ට එනවා. ආයේ මිස්ටර් නිශාන්ගේ අර එළිය තියෙන වාහනේ පාන්දර 2ට විතර එනවා. පැහැදිලිවම පේනවද ජයකොඩි පාන්දර 2ට විතර එන්නේ නිශාන්මයි කියලා? ඔව් සර්. මිනිහම තමයි. ඒ ඇඳුමමයි. එළි වෙනකන් ආයේ කවුරුත් CCTV වල නැහැ සර්. ජයකොඩි මේකේ කොතන හරි අවුලක් තියෙනවා ජයකොඩි. කමක් නැහැ. අපි දැන් යන්. හෙට ඇඟිලි සලකුණු වාර්තා මරණ පරීක්ෂණ වාර්තා ඔක්කොම එනවනේ. අපි ඒ ටිකත් බලලම උදෙන් මෙයා මිස්ටර් අමයුරුගේ ඔෆිස් එක පැත්තේ පොඩි රවුමක් දාලා එන්න. සර් මරණ පරීක්ෂණ වාර්තාවේ තිබුණෙත් මරණයට හේතුව පැරකොට් කියන විෂ ශරීරගත වීම කියලා. වස බෝතලේ, එතකොට මූඩියේ, අර කප් එකේ ඒ හැම එකකම තියෙන්නේ මැරිච්ච නිශාන්ගේ ෆින්ගර් ප්‍රින්ට්ස්. ඒවත් කිසිම ඇදයක් උදයක් නැතුව නැචරල් විදිහටම තියෙනවලු සර්. අපේ හිතේ කොච්චර සැකයක් තිබ්බත් මේ කේස් එක දැනටමත් සුයිසයිඩ් එකක් කියලා කන්ෆර්ම් වෙලා ඉවරයි සර්. අමයුරුගේ කාර්යාලයට යනකම්ම ඇල්බර්ට් ගැඹුරු කල්පනාවක හිටියේ. මොකද ඇල්බර්ට් කියන්නේ ලේසියෙන් පරාජය බාර ගන්න කැමති කෙනෙක් නෙමෙයි. තමන්ගේ අරමුණ කරා කොහොම හරි ළඟා වෙන කෙනෙක්. සර් මේ ඉන්නේ අදීප.
මිස්ටර් අමයුරුගේ පර්සනල් මැනේජර්. ගුඩ් මෝනිං අදීප. මං ඩිටෙක්ටිව් ඇල්බර්ට්. දන්නවද මාව? අම්මෝ දන්නවස සර්ව මූනට හම්බෙච්ච එකත් වාසනාවක්. ශ්‍රී ලංකන් ෂර්ලොක් හෝම්ස් කියලා තමයි ඉතින් අපි නම් සර්ට කියන්නේ. හරි හරි. එහෙනම් මං අහන දෙයට අදීප ඇත්තම කියන්න ඕනි. අමයුරුවාගේ බොස් තමයි. ඒත් මම මේ අහන්න යන දෙයට ඇත්ත කිව්වා කියලා අමයුරු කීයටවත් දැනගන්නේ නැහැ. ඕකේ? හරි සර් ෂුවර්. අදීපට දැනුණද මේ ළඟකදී ඉඳන් ඔයාලගේ බොස්ගේ මොකක් හරි වෙනස්කමක් එහෙම? පොඩි තරහ යන ගතියක් නම් දැනනවා සර්. ඒ අරින්න ලොකු වෙනසක් නම් දැක්කේ නෑ. හැබැයි සර් බොස් මොකක් හරි ලොකු ප්‍රශ්නයක වගේ හිටියේ. ඔෆිස් එකේ දේවලුත් 90%ක්ම විතර හැන්ඩල් කරේ මම. බොස්ගේ අයියට නම් හරිම අපරාධයක් නේද සර් උනේ. හරිම ජොලි මිනිස්සයා. ඒ කියන්නේ ඔයාලා මිස්ටර් නිෂාන්වත් දන්නවා? ඔව් සර්. එයා සතියක් විතර මේ ඔෆිස් එකේම හිටියේ. අපි හැමෝත් එක්කම කතා බහ කරා, පිහිලු තහලු කරා. ඒ විතරක් නෙමෙයි සර්. මේ හැම දෙයක්ම මාරම ස්පීඩ් ඉගෙන ගත්තා. මං තමයි හැමදේම කියලා දුන්නේ. එහෙනම් thank you very much අදීප. අපි ගිහිල්ලා එන්න. ජයකොඩි මේ කේස් එකේ කොතනම හරි තැනක් මට මිස් වෙලා වගේ ජයකොඩි. මගේ හිතේ තියෙන සැකේ කිසිම තැනකින් ඔප්පු කරන්න බැරුව මම මේ ඉන්නේ. ෂේ මට මේ මර්ඩර් කේස් එකකට බදුල්ලෙත් යන්න වෙලානේ. ඒ කියන්නේ සර් දැන් යනවද? ඔව් ජයකොඩි. මම මේ ගාම පිටත් වෙනවා. මිස්ටර් නිෂාන්ගේ ෆියුනරල් එක ඉවර වෙද්දි මං කොහොම හරි එනවා. දන්නවනේ ඉතින් මට නිින්ද යන්නේ නැහැ කියලා කේස් එකක් හරියට ඉවර කරනකම්. දවස් 2කට පස්සේ ඇල්බර්ට් බදුල්ලේ ඉඳන් ආයෙත් කොළඹ එනවා. ඒ ඇවිත් මුලින්ම යන්නේ පන්නිපිටිය පන්සල පාරේ අමයුරු සූරිය බණ්ඩාරගේ ගෙදරට. සර්ලායි මං හිතුවේ නෑ නෑ මිස් භාග්‍ය. අපි මේ ළඟට ආපු ගමන්. සර්ලා මොනවද බොන්නේ? කෝල් ඩ්‍රින්ක් එකක්? නෑ නෑ මොකුත් එපා. මිස් භාග්‍ය අපි හිතමු මැරිච්ච නිෂානුයි අමයුරුයි දෙන්නටම එකම ඇඳුම අඳලා එකම විදිහට ලෑස්ති කළා වාගේ ඉස්සරහින් තිබ්බා කියලා. වා කොහොමද මිස් භාග්‍ය ඒ දෙන්නව අඳුරගන්නේ? ඇත්තම කිව්වොත් අඳුරගන්න බෑ සර්. ඒ තියා ඒ දෙන්න කතා කරද්දිවත් හොයන්න බෑ. මොනවා? ඒ කියන්නේ දෙන්නගෙම කටහඬවල් දෙකත් එකමද? අනේ ඔව් සර්. කිසිම වෙනසක් නෑ. එකම කටහඬ. හරි. ඔයා දැන් යන්න මිස් භාග්‍ය. අපිත් පිටත් වෙනවා. ඇල්බර්ට් සර් ඔයා හිතන්නෙත් මම මේ හිතන දේම නේද සර්? හරියට හරි ජයකොඩි. ඒකම තමයි. හැබැයි මේක අතටම අල්ලගන්න විදියක් ගැන මම දන්නවා ජයකොඩි. නියමයිනේ සර්. ඒත් ඒ කොහොමද සර්? ඒකට ජයකොඩි අපිට හවසට මිස්ටර් අමයුරු ගෙදර ආවට පස්සේ එන්න වෙනවා. අපි දෙන්න දැන් යන්. ගිහින් හවසට එමු. සර් මාර නොයසිල්ලකින් ඉන්නේ. මං නම් කවදාවත් දැකලා නෑ සර් මේ තරම් ඉවසිල්ලක් නැතුව ඉන්නේ. ඒක නම් ඇත්ත ජයකොඩි. මේක හරි ගියොත් ජයකොඩි මේ කතාව මගේ රහස් පරීක්ෂක ජීවිතේ රන් අකුරෙන් ලියවේ ජයකොඩි. ඉතින් සර් අපි ඇතුළට ගිහිල්ලාම මිස්ටර් අමයුරුව හම්බෙමුකෝ. අපි මොකටද මෙතන ඉන්නේ? අපි මෙතන ඉන්න බවක් මිස්ටර් අමයුරුට කියන්න එපා කියලා සර් මිස් භාග්‍යයට කිව්වේ. ඉවසන්න ජයකොඩි ඉවසන්න. හැම දෙයකටම වෙලාවක් තියෙනවා ජයකොඩි. සර් අන්න එනවා මෑන්. අන්න මිනිහා අපිව දැක්කා. ජයකොඩි තව ටිකක් ඔය පූල් එක අයිනට වෙමු ජයකොඩි. ඇල්බර්ට් සර් මේ වෙලාවේ මෙතන කොහොමද මිස්ටර් අමයුරු? මම මේ ඔයාලට පොඩි බඩුවක් පෙන්වන්න කියලා ආවේ. බඩුවක් මට? ඔව්. එන්නකො පෙන්වන්න. නොහිතපු වෙලාවක කවුරුත් නොහිතපු විදිහට ඇල්බර්ට් අමයුරුව ස්විමින් පූල් එකේ ගැඹුරු අධිකම ප්‍රදේශයට තල්ලු කළා. අනේ බේරගන්න ඇල්බර්ට් සර් මාව බේරගන්න. අමයුරු මහ සද්දෙට කෑ ගහද්දි භාග්‍යයක් එතනට දුවගෙන ආවා. පීනලා ගොඩට එන්න අමයුරු සර්. අනේ පීනලා ගොඩට එන්නකෝ. මට පීනන්න බෑ මාව ගිල්ලෙනවා මාව ගොඩට දාන්න. මොනවා? පීනන්න බෑ? දෙයනේ කියන්නේ. ජයකොඩි ඔන්නේ මිනිස්සුව ගොඩට ඇදලා ගන්න ජයකොඩි. ඉතින් නිෂාන් අමයුරු විදිහට රඟපාපු ඔහේගේ නාටකේ ඉවරයි ඔන්න. ගෙදර මිනිස්සු රැවට්ටුවත් ඔෆිස් එකේ මිනිස්සු රැවට්ටුවත් මේ මුළු ලෝකෙම මිනිස්සු රැවට්ටුවත් මේ ඇල්බර්ට්ව අන්දන එක නම් තමුන්ට එච්චර ලේසි වැඩක් නෙමෙයි නිෂාන් සූරිය බණ්ඩාර. ජයකොඩි
මුව පොලිසියට ඇදගෙන ගිහින් 2-3ක් දීලා ඇත්ත දැනගන්නවද නැත්තම් ඕනම් මෙඩිකල් චෙකප් එකෙනුත් බැරි වෙන එකක් නෑ නේද? තමුන් මේ දෙකෙන් කෝකටද කැමති නිශාන්? අනේ සර් මං තේරම කියන්නම් සර්. අනේ මට ගහන්න එපා සර්. ඇත්තද? ඊට කලින් මංගාව තියෙනවා මේ සිද්ධියට පොඩි උපකල්පනයක්. ඒකත් අහලම ඉන්නවකෝ. තමුන්ට ඕනි වුණා මේ දේපල දෙකට කඩන්නේ නැතුව තනියෙන් භුක්ති විඳින්න. ඒකට රට ඉඳන් ප්ලෑනක් හදාගෙනම තමුන් ලංකාවට ආවා. මං හරිනේ? හරි සර්. මුලින්ම තමුන් මේ ගෙදර නැවතිලා තමුන්ගේ මල්ලි අමයුරු ගෙවන ජීවිතේ හොඳට ස්ටඩි කරා. එයත් එක්ක ඔෆිස් එකටත් ගිහිල්ලා එතන වෙන දේවලුත් හැමදේම ඉගෙන ගත්තා. ඊට පස්සේ තමයි තමන්ගේ මාස්ටර් ප්ලෑන් එක එළියට ආවේ. ඒ තමයි අමයුරුව කිඩ්නැප් කරලා අමයුරු වගේ රඟපාන එක. තමුන් ඒක බොහොම දක්ෂ විදිහට කරලා තිනවා නිශාන්. මෙච්චර ළඟින් හිටිය භාගයටවත් නොතේරෙන විදිහට. ඊළඟට තමුන් අනිත් ප්ලෑන් එකට ගියා. ඒ තමයි අමයුරුට වහදීලා මරලා ගෙදරට ගෙනත් දාන එක. ජයකොඩි මං හැම වෙලේම කිව්වා නේද මට මොකක් හරි දෙයක් මිස් වුණා වගේ දැනෙනවා කියලා. ඒ තමයි ජයකොඩි මේ මරණේ සිද්ධ වෙච්ච වෙලාව. රෑ 2න් පස්සේ නෙමෙයි ජයකොඩි මේ මරණේ සිද්ධ වෙලා තියෙන්නේ. රෑ 12:00ට විතර. මං අද ආයෙ ගිහින් බැලුවා ජයකොඩි අර මරණ පරීක්ෂණ වාර්තාවේ මරණේ සිද්ධ වෙච්ච වෙලාව කීයද කියලා. එතකොට සර් මෙයා එදා රෑ 11ට නිදාගත්තා කිව්වට ඒක බොරුවක්. මිනිහා ආයෙත් ගිහින් අමයුරුව හිර කරගෙන හිටපු තැනට අමයුරුට වාදෙන්න. හරියට හරි ජයකොඩි. ගෙදර අයත් කොහොමත් ඒ වෙලාවට නිදිනේ. ඒත් සර් මෙයා පිට වෙනවා CCTV වල නෑනේ. මිනිහා CCTV මග ඇරලා අර තාප්පෙන් පැනලා යන්නේ නැති ජයකොඩි. ඒ ගිහින් අර අහිංසක මිනිස්සයව රවට්ටලා මොනවට හරි දාලා වහ ටිකක් දීලා මරණට පස්සේ ජීප් එකේ පිටිපස්සේ හංගගෙන ඇවිත් ගෙදෙට්ට දාන්න ඇති. බැරි වෙලාවත් අපි පස්සේ CCTV චෙක් කරොත් කියලා අමයුරු අර මැරිලා ඉන්න වෙලේ ඇඳගෙන හිටපු ඇඳුම් ටිකත් මිනිහා ඇඳගෙන වාහනේ ඩ්‍රයිව් කරගෙන ඇවිල්ලා අපිව ඇඳුවා නියමෙට. ඒ කියන්නේ සර් මෙයා බොඩි එක කාමරයට දාලා බොඩි එකට අර ඇඳගෙන ආපු ඇඳුම ආයි අඳලා තියෙනවා. ඔව් ජයකොඩි. ඔන්න ඕක තමයි සිද්ධ වෙලා තියෙන්නේ. කොහොම හරි දේපල තණ්හාව හින්දා අහිංසක මිනිස්සෙකුට නිකරුණේ මැරෙන්න සිද්ධ වුණා. හැබැයි ඉතින් නිෂාන් තමුසෙටත් මේ දේපල ආයි පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ නැහැ. ජීවිත කාලෙම හිරේ ලගින්නයි වෙන්නේ. ජයකොඩි ඔන්න දැන් තමයි ජයකොඩි මගේ හිත නිදහස්. යා දෙන්නත් එක්ක අපේ ගෙවල් පැත්තේ ගිහිල්ලා මේ සතුටත් සමරලා ටිකක් රිලැක්ස් වෙමු. සේරම බරපැන මංගානි. බදුල්ලේ මර්ඩර් කේස් එක ගැනත් ජයකොඩිට කියන්න ගොඩක් දේවල් තියෙනවා. යන් සර් එන. මටත් ඉවසිල්ලක් නෑ සර් ඒක අහනකම්.